සුපදසක් කෙවිගෙන දැම Vibex YouTube චැනලකට ඉති මම ඔයාලට කියලා තින ෆිල්මෝර ලෙවන් ටියටෝරියල් එක ඉතින් අපි බලමු කොහොඳ ෆිල්මෝර ලෙවන් එකෙන් මල්ටි ඔබ්ජෙක්ට් ට්‍රැකින් එකක් කරගන්න කියලා ඒ කියන්නේ අපි බලමු කොහොමද ෆිල්මෝර ලෙවන් එකෙන් මල්ටි ඔබ්ජෙක්ට් මෝෂන් ට්‍රැකින් එක ඒ කියන්නේ චලනවන පුද්ගලෝ දෙන්නේ කෝ තුන්දෙනෙක් කොහොම අපි ෆිල්මෝර ලෙවන් එකෙන් ලේසියෙන්ම ට්‍රැක් කරගන්න කියලා ඉතින් මම හිතන ෆිල්මෝර ටියටෝරියල් බලන ඔයාලට මේ විඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා ඉතින් ඊට කලින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා පළවෙනිට subscribe button click කරලා bell icon එක notification all කියලා දාන්න. මම දාන මේ වගේ Filmora tutorial ඔයා ගාවටම ගන්න පුළුවන් වෙනවා. එතකොට ඔයාලට Filmora 11 Filmora X tutorial හැම එකම මේ channel එකෙන් බලා ගන්න පුළුවන් සම්පූර්ණ වීඩියෝ series එක. ඉතින් අපි වැඩි කතා නැතුවම අපි වීඩියෝ එකට මම ලොජ් දිසානයික එහෙනම් අපි සුපුරුදුහටම අපේ ෆිල්මෝර සොෆ්ට් එක ඕපන් කරගන්නවා. ඉතින් වලට පේන මම මේලා මේකට වීඩියෝත් ඉම්පෝර්ට් කරන්න තියෙන්නේ. ඉතින් අපි මේ වීඩියෝක ටයිම්ලයින් එකට දාගන්නවා මේ විදිහට ටයිම්ලයින් දාගෙන මේක මට අවශ්‍ය තැනින් මම මේක ට්‍රිම් කරගන්නවා මේ විදිහට මේ කොටස ඇති මට. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේ පුද්ගලයවයි මෙන්න මේ පුද්ගලයවයි ට්‍රැක් කරගන්න මල්ටි ට්‍රැකින් කරගන්න තියෙන්. ඉතින් මුලින්ම මම මෙන්න මෙයාව ට්‍රැක් කරගන්නවා. ඒකට අපේ මෙතන පැනල් එකට පේන ඕලොන්ට මේ වගේ අයිකරන එක මේ තමා මෝෂන් ට්‍රැකින් තියෙන අයිකරන එක මේ තියෙන මෝෂන් ට්‍රැකින් කිය මේක කලික් කරන මේ කලික් කරම වට පේන අපේ ප්‍රවිවින්ඩ එක පොඩි බොක්ස එකක් කැපිය වෙනවා. ඉතින් මේ බොක්ස එක මේ විදිහට අපේ පුද්ගලට හරියන විදිහට ඒකන මේකින්නේ මනුස්්‍යයාගේ ඇගේ සයිස්කට වගේ රීසයිස් කරගන්නවා. මේ කොටු මං යාගේ පපු මෙතර වගේ තියතින ලේසි අපට ට්‍රැක් කරගන්න. ඉතින් ඊට පස් අපිට පුළුවන් අපේ වීඩියෝ ටැබ් එක ඕපන් වෙනවා. ඒකේ මෝෂන් ට්‍රැකින් කියන එක මෙතන තියෙනවා ස්ටාර්ට් ට්‍රැකින් කියලා. මෙතනවට ක්ලික් කරන්න තියෙන්නේ. එතකොට වඩ පේන මේක ට්‍රැක් වෙනවා. මේක ට්‍රැක් කළා ඉවරයි. ඊළඟට මේක ඕකේ කරනවා. ඊළඟට තියෙන අපිට මේ වීඩියෝ ක්ලිප් එකේම ඩුප්ලිකේට් එකක් ගන්න. මොකද මෙයාව ට්‍රැක් කරගන්න අපි මේකේ ඩුප්ලිකේට් එකක් ගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ මේ වීඩියෝ සිලෙක්ට් කරලා control එකයි C එකයි ඔබලා කොපි කරගන්නවා. ඔයගොල්ලෝ ෂෝට්කට් කී එක තමයි කිව්වේ control එකයි C එකයි. ඔබලා කොපි කරගෙන මේ layer එක මම අන්ලොක් කරගන්නවා. එහෙම ලොක් කරගෙන මම දෙවෙනි layer එක සිලෙක්ට් කරලා control එකයි V එක ඔබලා paste කරගන්න. එතකොට ඒත් ඒකම තමයි වැටෙන්නේ. ඊට පස්සේ අපි මේ වීඩියෝ සෙට් කරලා මේ බොක්ස් එක අපි ගෙනියනවා අනිත් එක්කෙනා ගාවට. මෙයාගෙත් මේ විදිහට මම තියලා අපේ වීඩියෝ ක්ලිප් එක ඩබල් ක්ලික් කරනවා. ඒක ඩබල් ක්ලික් කරන විතරයි තියෙන්නේ. මොකද අරකෙම කොපියක් ගත නිසා ඒකෙම මෝෂන් ට්‍රැකින් එක ඇපි වෙලා තියෙන්නේ. ඊළඟට අපි තියෙන්නේ ආයි මේක ට්‍රැකින් එක ස්ටාර්ට් කරන්න. මේ විදිහට මම ස්ටාර්ට් කරනවා. හරි ඒකත් ට්‍රැක් වෙලා ඉවරයි. ඊළඟට අපි මේක ඕකේ කරනවා. ඊළඟට අපි යන්න ඕනේ අපේ ටයිටල්ස් වලට. ටයිටල්ස් වල ගිහිල්ලා මෙතනින් අපි ගන්න ඕනේ කෝල් අවුට් එක. ඉතින් මේකේ මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා ටයිටල්ස් ටික. ඒ කියන්නේ කෝල් අවුට් ටික ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මෙතන කෝල් අවුට් 1 කියන එකක් තියෙනවා. මම මේ කෝල් අවුට් 1 එක ගන්නවා. අරගෙන මේකත් මම මේ අන්ලොක් කරගන්නවා. ඊට පේන මේක හැපි වෙන්න ටිකක් වෙලා යනවා. ඒ වගේම අපේ කෝලවුට් ඊළඟ එකත් ඊළඟ ට්‍රැක් එකෙන් දාගන්නවා මේ විදිහට. මුලින්ම මම කෝලවුට් 3 කියන එක මේ විදිහට හයිඩ් කරගන්නවා. 1 එක සිලෙක්ට් කරලා ඒක මම මුලින්ම කරගන්නේ රීසයිස් කරගන්න එක. මේක ඩබල් ක්ලික් කරාම අපිට එනවා ටයිටල් ගෲප් කන්ට්‍රෝලර් කියලා. ඒක මම සයිස් එක මේ විදිහට අඩු කරගන්නවා. පොසිෂන් එක මේ විදිහට මාරු කරගන්නවා. ඊළඟට අපි කොලව් 3 කියන එකත් මේ විදිහට අන්හයිඩ් කරගෙන එකත් ඩබල් ක්ලික් කරලා මෙතනින් ස්කේල් එක මේ විදිහට හදා ගන්නවා. මේකයි පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. අපි මෙතන ට්‍රැකින් පාත් එක මෙතනට දුන්න ගම ඒකට ආය අපිට පොඩ්ඩක් ඒක හදා ගන්න වෙනවා. ඊළඟ තියෙන අපේ පළවෙනි වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මෙතන ඔයාලට පේනවා නන් කියලා තියෙනවා දැන් මෙතන.
මේ ඩොප් ඩව් කලික් කලා මෙතනට පෙන්න්නනවා අපි ඉම්පෝට් කරපු දේවා මෙතන මම කෝලව් පන්න එක තම පලන එක්නට ගන්න දැමතන ම කොලව් වන් කියල දෙන තට පෙන ටක්ගල වෙනස්ස ඒවගේම දෙවන විඩිය කලිප් සිලට් කරලා මෙත නන් කියනකින් කෝලව් ත්‍රී කියන එක දෙනවා ඇතකොට ත්‍රීක තෙන්ට ඇඩ්බෙන නිපස මේ කෝකේ කරලා කෝලව් වන් එක මම මේ දිට ආයි පෝෂන් කරගන්නවා යිස්කේල අපිට වෙනස් කරන්න බැහැ කිසි දෙයක් කරන්න බැහැ මේක මේ විදිරම අපිට තියෙන්නේ මේකින් එකට සිලෙට් කරගන්න සම්පූර්ණම ටෙක්ස්ට එකයි බොක්ස් ඔක්කොම එකට සිලෙට් කරගන්න ඕන අපි කර මෙහෙම ගෙනහිල්ලා කින් එක සිලෙට් කරගමු විදිරංගිහිල්ලා අප මෙතන පොඩි ඩොට්ට එකක් පේනකොලොටේ ඩොට් එක ගානුවම් පපු මැද්දර වගේ තියෙන ඇගේ බොඩිගේ මැද්දට මේකෙත් එවිදිරම අපි සිලෙට් කරලා ටෙක්ස්ට් ඔක්කොම සිලෙට් කරලා මේ විදිහට තියාගන්නවා ඉවස ඕකේ දෙනවා දැන් අපි ප්ලේ කරලා බලමු කොහොමද පේන්නේ කියලා අපිට ප්‍රවිව් එක ඉතින් ඔල දැක්ක අපිට මේ විදිහට හරි ලේසියෙන් පුළුවන් මල්ටි ඔබ්ජෙට් ට්‍රකින්ගත් කරගන්න ෆිල්මෝරා ලෙවන්න එක ඉතින් මහිතර මේඩි ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා පට මතකම ෆිල්මෝර එක්සගේදි මෝෂන් ට්‍රකින් ගැන විඩිගත් දැම්ම ඉතින් ඒ වගේ මතමා මේ පාලත් ෆිල්මොර ලෙවන් අපි මොෂන් ට්‍රකින් ිච් තියෙනවා ඒවගේ මතුල මේ පාර මල්ටි ඔබ්ජෙට් එකන ඔබ්ජෙට් දෙකක් හෝ තුන ඊට ඩිප්‍රමාණයක් කර අපිට මේක හරහා පුළුවන් ට්‍රැක් කරගන්න ඒක ගොඩක්ම වැදගත් වෙනවා අපිට වීඩියක් එඩිට් කරද්දි එහෙම දි මහිතන මේ විඩි කර ගොඩක් වැදගත් පෙන්ඩ ඇති කියලා ඉතින් වැදගතුරන මේ විඩික ශයාකරනය ලයි කරන කමෙන්ට් කරන්න ඒවගේම තම මේ සබස්ක්‍රයිබ් කරත දැම්ම ගිහිල්ල පල්හති නො සබස්ක්‍රබ ලික බෙල න් ඔල් කියල්දාගන්න එතර මන්දාන අලුත් වීඩියස් අන්බොක්සින් වීඩියෝස් ටියටෝරියල් වීඩියස් වගේ දෙවල ගවටම ගන්න ගන්න පුළොන් වෙනවා එන ඊළංග වීඩියගෙන් හම්බුණ ට ස්තුබ දවස නො ලෝජිසනයි